සුබදස කොල හැමෝම සාධ පිළිගන්න තවත් අලුත් වීඩියෝ එකක්. ඔයාලට ගෙනලා තියෙන්නේ අද ඔයාලට ගෙනලා තියෙන්නේ ප්‍රොඩක්ට් රිවිව් එකක්. ඔයාලට පේනවා මගේ පිටිපස්සේ බෑග්ග්‍රවුන්ඩ් එක පොඩ්ඩක් වෙනස් වෙලා තියෙනවා. අද අපි සරලවම ගියොත් රිවිව් කරන්න යන්නේ මේ පිටිපස්සේ බෑග්ග්‍රවුන්ඩ් එකේ තියෙන කම්පියුටර් එක ගැන තමයි රිවිව් කරන්න යන්නේ. අපි නම් ටක් ගාලා වීඩියෝ එක ගිහලා මේක ගැන රිවිව් කරමු. හරි අපි දැන් අපේ වීඩියෝ එකට ඇවිල්ලානේ. මම මුලින් කිව්වා වගේම දැන් අපි කරන්න යන්නේ මෙන්න මේ කම්පියුටර් එක රිවිව් කරන්න. මම මේ කම්පියුටර් රිවිව් කරන යන්න කලින් ඔයාලට දෙයක් කියන්නම්. ඔයාලට මම මේ වීඩියෝ එකෙන් කම්පියුටර් රිවිව් කරනට අමතරව මේ වීඩියෝ එකේ අන්තිමට මට මේ කම්පියුටර් එක බිල්ඩ් කරද්දී මට ලැබිච්ච එක්ස්පීරියන්ස් එකත් එක්ක ඔයාලට කම්පියුටර් බිල්ඩ් කරද්දී ඔයාලට සැලකිලිමත් ඕන කරුණු කිහිපයක් ගැන මම ඉස්සරහට කියලා කියනවා. හරි අපි දැන් අපේ කම්පියුටර් රිවිව් එකට යන්න කලින් මෙන්න මේ වර්ක්ස්ටේෂන් අප්ඩේට් එක කරන්න හේතුව ප්‍රධානම හේතුනේ මොකක්ද කියලා අපි කතා කරමු. ඒකට ප්‍රධානම හේතුනේ මගේ පරණ කම්පියුටර්. පරණ කම්පියුටර් ගැන කිව්වොත් මේක 422 4GB RAM කම්පියුටර්. අන්න ඒ කම්පියුටර් එකෙන් මට වැඩක් කරගන්න බැරි හින්දා තමයි මම මෙන්න මේ කම්පියුටර් වර්ක්ස්ටේෂන් අප්ඩේට් එකට යන්න හේතුනේ. ප්‍රධානම හේතුනේ ඊට අමතරව ඉතින් මගේ තව කම්පියුටර් අරකින් කරගන්න බැරි වැඩ වලට මම පොඩ්ඩක් කියන්නේ ගේම් ඩෙවලොප්මන්ට් වගේ පැත්තකට කරලා පොඩ්ඩක් මම ආසයි. අන්න ඒ පැත්තට පොඩ්ඩක් ටච් කරන්න තමයි මම මේ අප්ඩේට් එක කරේ. ඒ විදිහට තමයි මම මේ කම්පියුටර් අප්ඩේට් කරන්න තියෙන්නේ කරේ. එතකොට ඒකට යන්න ඕන performance පැත්ත පොඩ්ඩක් මම හොයලා ඒකට ගැලපෙන මගේ බජට් එකත් එක්ක සෙට් වෙන කම්පියුටර් මෙතන හදලා තිනවා. අපි නම් දැන් ටක් කරලා මේකට මම පාවිච්චි කරන ප්‍රොඩක්ට් මොනවද කියලා රිවිව් කරගෙන යමු. හරි දැන් අපි මේ කම්පියුටර් රිවිව් කරන්න තමයි යන්නේ. මෙතනදී අපි ඕන එකේ කම්පියුටර් එක ප්‍රධානම දේ තමයි කම්පියුටර් මොලේ වගේ වැඩ කරන එක තමයි ප්‍රොසෙස් එක. අතකියොත් මම මේ කම්පියුටර් ප්‍රොසෙස් එක සිලෙක්ට් කරද්දී අපි ඕන කෙනෙක්ට ප්‍රශ්න යන්නේ අපි යන්නේ ඉන්ටෙල් ප්‍රොසෙස් එකද නැත්නම් Ryzen ප්‍රොසෙස් එකද කියන එක. එතෙන්දි මම තෝරගත්තේ මෙන්න මේ AMD Ryzen 5 5500 කියන ප්‍රොසෙසර් එක. මේ ප්‍රොසෙසර් එකට යන්න ප්‍රධාන හේතුවක් තිබ්බා මට මගේ බජට් එකට කියන්නේ මගේ ලක්ෂ 3 බජට් එකට සෙට් වෙච්චි කියන්නේ ගානට සෙට් වෙච්චි යන්න පුළුවන් හොඳම performance එක බැලුවොත් මේ ප්‍රොසෙසර් එක තමයි යන්න පුළුවන්. ඒ වගේම සාමාන්‍ය මම කරන වීඩියෝ එඩිටිංగ్ වගේ වැඩවලට ගොඩක් හොඳයි Ryzen ප්‍රොසෙසර්. අන්න ඒ හින්දා මම සිලෙක්ට් කරගත්තා මෙන්න මේ AMD Ryzen 5 5500 කියන ප්‍රොසෙසර් එක. ඊට පස්සේ අපි කතා කරමු කම්පියුටර් එකේ බොඩි එක වගේ තියෙන මදර් බෝඩ් එක ගැන. මෙතෙන්දි මම මදර් බෝඩ් එක විදිහට තෝරගත්තේ මෙන්න මේ. ඇයි කම්පියුටර් බොඩි එක වගේ තියනවද? නැත්නම් මේ මොකක්ද? ඔක්කොම තියෙන මේක හයි කරලා නේ. බොඩි එක කේස් එක නේද? ඒක නිකන් ඇඳුම වගේ. අපේ ඒක කපා. ඒක උන්නේ. කම්පියුටර් එකේ බොඩි එක වගේ තියෙන මදර් බෝඩ් එක විදිහට මම තෝරගත්තේ MSI A520MA Pro කියන මේ මදර් බෝඩ් එක. මේ මදර් බෝඩ් එක සිලෙක්ට් කරගන්නත් හේතුවක් තිබ්බා. ඇත්තටම මේ මදර් බෝඩ් එක තමයි දැනට ලංකාවේ මාකට් එකේ විතර ගණන් අඩුවට තියෙන මදර් බෝඩ් එක. මේකට යන්න මේකේ ඇත්තට ගණන් අඩුවට කියලා මේකේ performance වල ලොකු වෙනසක් වෙන්නේ නැහැ. මේකේ තියෙන පොඩි features වල පොඩි cut down එකක් තිබ්බත් මගේ වැඩවලට ඇති වෙන හින්දා මම මේ මදර් බෝඩ් එක තෝරගත්තා. මොකද මට මේ මදර් බෝඩ් එකකින් ඉතුරු කරගන්න ප්‍රයිස් එක මගේ ග්‍රැෆික් කාඩ් එකේ අප්ඩේට් එක ග්‍රැෆික් කාඩ් එක තව හොඳ එකකට යන්න ඉතුරු කරගත්තා. අන්න ඒ හින්දා මම මේ මදර් බෝඩ් එක තෝරගත්තා. එතකොට මේ මදර් බෝඩ් එක මට මතක හැටියට උනේ රුපියල් 25000 වගේ ගාණක්. ඒ හින්දා මේ මදර් බෝඩ් එක මම එහෙම සිලෙක්ට් කරගත්තා. ඊළඟට ඕනම කෙනෙක් කම්පියුටර් නැත්නම් ටිකක් ලොකු වැඩකට ගේමින් නැත්නම් වීඩියෝ එඩිටිං වගේ වැඩකට හදනකොට ඕනම කෙනෙක් ලොකු අවධානයක් දෙන තරම් තමයි ග්‍රැෆික් කාඩ් එක කියන්නේ. අන්න ඒ ග්‍රැෆික් කාඩ් විදිහට මම තෝරගත්තේ මෙන්න මේ MSI බ්‍රෑන්ඩ් එකේම RTX 3060 කියන 12GB VRAM එකක් තියෙන මෙන්න මේ ග්‍රැෆික් කාඩ් එක. මෙන්න මේ ග්‍රැෆික් කාඩ් එකට යන්න ඕනේ හින්දා තමයි මම ගොඩක් ප්‍රොඩක්ට් ප්‍රයිස් කට් ඩවුන් කරලා යන්න පුළුවන් හොඳම performance වලට මෙන්න මේ ග්‍රැෆික් කාඩ් එකට යන්න ඕනේ තමයි අන්තර විදිහට මදර් බෝඩ් එකට ලොකු ගාණක් කට් ඩවුන් කරලා මෙන්න මේ ග්‍රැෆික් කාඩ් එක යන්න ඕනේ තමයි මේ මදර් බෝඩ් එක ගණන් අඩුම මදර් බෝඩ් එක මම මේකට යූස් කරේ ඒකට ගණන් අඩු වුණා කියලා ඒක කිසිම අවුලක් නැහැ. මම තෝරගත්ත ග්‍රැෆික් කාඩ් එක තමයි මෙන්න මේ ග්‍රැෆික් කාඩ් එක. ඇතරකට මේක මේ GeForce RTX 3060 කියන මේ ග්‍රැෆික් කාඩ් එක ඇතරකොට අපිට මේකෙන් ලොකු වැඩක් කරගන්න පුළුවන් ග්‍රැෆික් කාඩ් එකක්. ඇතරකට මේක තමයි මගේ මේ කම්පියුටර් සෙටප් එකේ ගණන් වැඩිම තැන. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මේක ලක්ෂ 3 බජට් එකෙන් 3න් එකක් විතර ඊටත් වැඩියෙන් ග්‍රැෆික් කාඩ් එක තමයි මම මෙතනදී පාවිච්චි කරලා තියෙන්නේ. අපි මේ විදිහට ග්‍රැෆික් කාඩ් එකක් පැත්තකින් තියලා ඊළඟට මෙන්න මේ අපේ ප්‍රොසෙසර් එක කූල් කරන්න මම පාවිච්චි කරපු කූල් එක ගැන කතා කරොත් මම ඒකට පාවිච්චි කරේ Arctic brand එකේ මෙන්න මේ කූල් එක තමයි මම පාවිච්චි කරේ. මෙන්න මේ කූල් එක තමයි පාවිච්චි මේකත් සාමාන්‍යයෙන් ලංකාවේ මට මතකයි 20000 ප්‍රයිස් එක තමයි මේ ඔක්කොම ප්‍රොඩක්ට් වල ප්‍රයිස් වලට සයිඩ් එකේ වැටෙනවා බලා ගන්න පුළුවන්. මේක ප්‍රයිස් එක 22000 වගේ තමයි උනේ. ඒ විදිහට දැන් අපි මේකේ කම්පියුටර් එකේ ගොඩක් පාර්ට් ගැන කතා කරගෙන ගියා. ඊළඟට දැන් අපි කතා කරන්න යන්නේ
මේ කම්පියුටර් එක මම පාවිච්චි කරපු RAM එක සහ storage එක. මෙතෙන්දි මම පාවිච්චි කරපු RAM එක තමයි මෙන්න මේ PNXPNY brand එකේ 16GB 1 RAM stick එකක් පාවිච්චි කරේ. මෙතෙන්දි මම 1 RAM stick එකක් පාවිච්චි කරන්න හේතුව ප්‍රධාන හේතුවක් වුණේ 16GB. මට පස්සේ අප්ඩේට් එකකට යන්න උනොත් එහෙම මේක 32GB කරගන්න පුළුවන්. මොකද මේක RAM slot දෙකයි තියෙන්නේ. එහෙනම් තමයි මම මේ 16GB 1 RAM stick එකක් පාවිච්චි කරේ. ඒත් මම මේකට පාවිච්චි RAM එක ගැන කතා කරන්නේ. ඊළඟට අපි කතා කරමු මේකට පාවිච්චි කරපු storage boot device එක මොකක්ද කියලා. right මම මේකට පාවිච්චි කරපු boot device එක තමයි Lexa brand එකේ 512 SSD එකක් විතරයි මම මේකට පාවිච්චි කරන්නේ. hard disk එක මම ගත්තේ නැහැ මොකද කිව්වොත් එහෙම hard disk එකක් දැන් මාකටේ රුපියල් 20000ක් විතර යනවා. ඒකට ඒ වගේ එකකට බජට් එකක් වෙන් කරනවට වැඩිය මං ගාව තියෙන hard disk එක එකට ගහගන්න එක මට හොඳයි කියලා හිතුණා. ඒ හින්දා මම මෙන්න මේ Lexa 512 SSD එක පාවිච්චි කරා මගේ කම්පියුටර් එකේ boot device එක විදියට. ඊට පස්සේ අපි මේ සම්පූර්ණ කම්පියුටර් එක power up කරන්න මම පාවිච්චි කරේ මේක ඔක්කොම දේවල් power up කරන්න මම පාවිච්චි කරේ මෙන්න මේ Thermaltake brand එකේ IC50 watt 18 plus bronze power supply එකක්. අදගෙන මෙන්න මේ 18 plus bronze කියන badge එක තියෙන power supply තමයි මම මේකට පාවිච්චි කරලා තියෙන්නේ. අදගෙන මේ power supply ගොඩක් හොඳ power supply එකක් විදිහට අපිට හඳුනා ගන්න පුළුවන්. ඊළඟට කලින් අර පුංචි මතභේදාත්මක ගැටලුවක් හම්බුනේ මමයි වගේ කැමරෝනේ අතර. අන්න එතෙන්දී මම කිව්වා වගේ ඊළඟ මේ ඔක්කොම දාලා තියන්න කේසින් එක. නැත්නම් අර මම කලින් වගේ ඇඳුම විදියට මම පාවිච්චි කරේ. මෙන්න මේ කේසින් එක තමයි මම ඇත්තට යූස් කරලා තියෙන්නේ මේකේ ෆුල් මේක ටවර් එක. මේ ටවර් එක මට ඒක බ්‍රෑන්ඩ් එක ඇත්තටම කියව ගන්න බෑ. CZ මේකේ බ්‍රෑන්ඩ් එක වල ස්ක්‍රීන් එකේ බලා ගන්න පුළුවන්. අන්න ඒ බ්‍රෑන්ඩ් එකේ කේසින් එක ඇත්තටම මම මේකේ ලොකුවට RGB ගැන එහෙම ලොකුවට බලන්න ගියේ නෑ. මම මුළුවන් තරම් මගේ ඔළුවේ වැඩ කරේ මගේ බජට් එකට යන්න පුළුවන් හොඳම performance වලට යන්න. මම හිතනවා මම ඒ හිතපු දේ නම් මට ඉෂ්ට කරගන්න පුළුවන් වුණා කියලා. මෙන්න මේ කේස් එක තමයි මම යූස් කරලා තියෙන්නේ. ඊළඟට මේ කම්පියුටර් එක කම්පියුටර් බිල්ඩ් කරලා ඉතින් ඊළඟට මම පාවිච්චි කරපු මොන්ටෙක් ගැන කිව්වොත් එම ඒකත් MSI brand එකේ මොන්ටෙක් වල මේ පිටිපස්සෙන් බලා ගන්න පුළුවන් මේ මොන්ටෙක් එක. මේ මොන්ටෙක් එකේ box එක තමයි මේ තියෙන්නේ. මේ MSI brand එක මේක තමයි MSI Pro series එකේම box මේකක් මොන්ටර් එකක්. මේක Pro MP 22.3 කියන මොන්ටර් එක තමයි මේක. මේකත් ගොඩක් හොඳ මොන්ටර් එකක් වලට පේනදී පිටිපස්සේ තියෙන අන්න ඒ මොන්ටර් එක. මෙන්න මේ විදිහට අපි ප්‍රොඩක්ට් ගැන රිවිව් එකක් කරන්න තියෙන්නේ. අපි ඊළඟට යමු අපේ මේ කම්පියුටර් එක assemble වෙච්ච විදිය ගැන කතා කරන්න. දැන් මේ වෙද්දි මම මේ වලට මේ බලාගන්න පුළුවන් වීඩියෝ ක්ලිප් එක බලාගන්න පුළුවන් මම මගේ කම්පියුටර් එක සෙටප් කරන්න නැත්නම් කම්පියුටර් එක මිලදී ගන්න මම තෝරගත්ත ෂොප් එක තමයි චමා කම්පියුටර්ස් කියන එක. ඒක තෝරගන්න හේතු කීපයක් තිබ්බා. මොකද කිව්වොත් එහෙම ලංකාව පුරාම තියෙන කම්පියුටර් ෂොප් වලින් මම කොටේෂන් ඉල්ලගත්තා. ඒ වුණාට එතනින් ගොඩක් කොටේෂන් ගොඩක් මගේ බජට් එක සෙට් වෙන කොටේෂන් ගොඩක් හම්බෙලා තිබ්බා. ඒ වුණාට මට ළඟම ඒ කියන්නේ මං ඉන්න ප්‍රදේශෙත් එක මට ළඟම තැනක් තිබ්බේ චමා කම්පියුටර් එක තමයි. යාළුවගේ අනික සර්විස් එක හොඳයි කියලා ගොඩක් අයගේ රිවිව්ස් හොඳ ෆීඩ්බැක් තිබ්බා. අන්න ඒ හින්දා මං චමා කම්පියුටර් සිලෙක්ට් කරගත්තා. ඊට පස්සේ මම චමා කම්පියුටර් ගිහිල්ලා එතෙන්දී මගේ කොටේෂන් එක කියලා මගේ PC එක මෙහෙම බිල්ඩ් කරගමු කියන එක කියලා ඒ කතා කරගත්ත කොටස තමයි ඔයාලට මේ බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතෙන්දී මම හිතුවට වැඩිය වෙනස්ම විදිහේ එක්ස්පීරියන්ස් සුපිරිම එක්ස්පීරියන්ස් එකක් මට ගන්න පුළුවන් වුණා චමා කම්පියුටර් එකෙන්. මම කවදාවත් හිතුවේ නෑ මේ වගේ එක්ස්පීරියන්ස් එකක් කම්පියුටර් ෂොප් එකකින් ගන්න පුළුවන් වෙයි කියලා. අන්න ඒ වගේ සුපිරිම වෙනස්ම විදිහේ එක්ස්පීරියන්ස් එකක් මට ගන්න පුළුවන් වුණා. මම ඇයි එහෙම කිව්වේ කියලා ඔයාලට මේ වීඩියෝ තව චුට්ටක් ඉස්සරහට යද්දි තේරෙයි. ඒ එක්ස්පීරියන්ස් ඒ වෙනස්ම එක්ස්පීරියන්ස් එකට අමතරව තව විශේෂ දෙයක් මට මේ චමා කම්පියුටර් එක මම නෝට් කරා. ඒ මොකද්ද කිව්වොත් එහෙම අපි ඕන තරම් මේ මම කියන්නේ කම්පියුටර් ෂොප් ගැන නෙමෙයි මම මේ පළවෙනි වතාවට තමයි කම්පියුටර් ෂොප් එකක් මේ කම්පියුටර් ෂොප් එක එක්ස්පීරියන්ස් කරන්නේ. ඊට අමතරව අපි කමියුනිකේෂන් නැත්නම් එක ෂොප් වලට ගොඩක් ෂොප් වලට යනවානේ. ඒ වගේ තැනකදී ගිහිල්ලා මට හම්බෙච්ච හොඳම කස්ටමර් සර්විස් එක නැත්නම් හොඳම කස්ටමර් සර්විස් එක හම්බුනේ මේ චමා කම්පියුටර්. ඒකට හේතුව තමයි ගොඩක්ම මෙයාලගේ මේ කාර්ය මණ්ඩලයේ හිටපු අය ගොඩක්ම ෆ්‍රෙන්ඩ්ලි විදියට අපිත් එක්ක කතා කරලා අපිට තියෙන ප්‍රශ්න ගැටලු විසඳ කතා කරලා ඒකට අපේ අයිඩියාස් අරගෙන අපේ කම්පියුටර් එක බිල්ඩ් වෙන්න ඕන විදිය කොහොමද කියලා අන්න ඒ වගේ දේවල් ගොඩක්ම හොඳට මෙයාලා ගොඩක්ම හොඳ කස්ටමර් සර්විස් අපිට ලබා මට ගන්න පුළුවන් වුණා. ඒකත් අනිවාර්යෙන් කියන්න ඕන චමා කම්පියුටර් ගැන මතක් කරනකොට. මේ දැන් ඔයාලා දකින්න අර මම මුලින් කියපු
මේකෙදි තිබ මේ චමා කම්පියුටරේ තියෙන විශේෂම දේ මෙන්න මේක ඇත්තටම අපිට සුපර් මාකට් එක වගේ අපිට ගිහිල්ලා අපේ ප්‍රොඩක්ට් එක අපිට ඕන ප්‍රොඩක්ට් එක සිලෙක්ට් කරගන්න පුළුවන්. ඔයාලට මේ බලා ගන්න පුළුවන්. මම මේ වෙද්දි කාට් එකක් අරගෙන යන්නේ මගේ කම්පියුටර් අවශ්‍ය බඩු ටික සිලෙක්ට් කරගන්න. මෙතන ඉස්සර මම මගේ ප්‍රොසෙසර් එක සිලෙක්ට් කරගත්තා. ඊට පස්සේ මගේ මදර් බෝඩ් එක මට උදව් කරන්න ආපු අයියා සිලෙක්ට් කරලා දුන්නා. ඒ වගේම ඊට පස්සේ මගේ ග්‍රැෆික් කාඩ් එක තමයි මම ඊළඟට සිලෙක්ට් කරගත්තේ. ඊට පස්සේ ග්‍රැෆික් කාඩ් එක මම ඔය විදිහට සිලෙක්ට් කරගත්තා. ඊළඟට මගේ කූල එක ඒ විදිහට අපිට පුළුවන් වුණා අපේ බඩු ටික ඔක්කොම මෙන්න මේ විදිහට කාට් එකට අපිට ගිහිලා සිලෙක්ට් කරගන්න. අපි මෙන්න මේ විදිහට අපේ බඩු ටික සිලෙක්ට් කරගෙන ඊළඟට ගියේ අපේ කම්පියුටර් එකේ assemble part එක පැත්තට. ඇත්තටම අපේ කම්පියුටර් assemble part එක චමා කම්පියුටර් එක ඇතුලේ උනේ ඇත්තටම මම හිතුවටදී වෙනස් විදිහේ ෂොප් විදිහේ තැනක තමයි මේක උනේ. ඇත්තටම අපි දන්නවා අපි කම්පියුටර් ෂොප් එකක උනත් මම දැකලා තියෙනවා ගොඩක් කම්පියුටර් ෂොප් වල assemble part එක වෙන්නේ සාමාන්‍ය යාලා normal වැඩ කරන තැනකම තමයි assemble part එක වෙන්නේ. ඒ වුණාට මේකේ චමා කම්පියුටර් විශේෂත්වයක් තියෙනවා. මෙයාලගේ assemble part එක නැත්නම් මෙයාලගේ කම්පියුටර්ස් repair කරන ඒවා ඒතකොට laptop repair ring වලට එහෙම වෙනම area එකක් වෙන් කරලා තියෙනවා. ඒක ඇතුළට අපිටවත් යන්න දුන්නේ නැහැ කම්පියුටර් මේක වීඩියෝ එකත් රෙකෝඩ් කරගන්න. අපි ගොඩක් වීඩියෝස් ගත්තේ මේකේ පිටත ඉඳන් කියන්නේ අපිට ග්ලාස් දාලා ග්ලාස් එකේ පිටත ඉඳන් තමයි කම්පියුටර් මේවා රෙකෝඩ් කරගත්තේ. ඒ විදිහට ගොඩක්ම සේෆ්ටි විදිහට කම්පියුටර් එක assemble part එක ගොඩක්ම හොඳට කරලා මේක ජමා කම්පියුටර් ඇතුලේදී පිහනම් දැන් මේක අපි මගේ කම්පියුටර් එක assemble උනේ කොහොමද කියලා අපි ටට්ටක් ගාලා බලමු. කම්පියුටර් එකේ assemble part එක ඒ විදිහට වුණාට පස්සේ මම කම්පියුටර් එක අරගෙන ගෙදර ඇවිල්ලා මගේ කම්පියුටර් එක අන්බොක්ස් කරපු විදිහට ඔයාලට දැන් බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි මම මගේ කම්පියුටර් අන්බොක්ස් කරගත්තේ. ඇතර ගොතම මේකේ ඒ බොක්ස් එකෙන් එළියට ගන්න මාරම ගේමක් දුන්නා. මොකද ගොතම මේක හිර වෙලා ෆිට වෙලා තිබ්බේ. කොහොම හරි මම මෙන්න විදිහට කම්පියුටර් අන්බොක්ස් කරගත්තා. ඔය විදිහට තමයි මගේ කම්පියුටර් එකේ assemble part එක සහ shop එකේදී මට ලැබිච්ච experience එක සහ finally මගේ කම්පියුටර් අන්බොක්ස් කරගත්ත විදිහ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ විදිහට තමයි තියෙන්නේ. මේ විදිහට ඔයාලා මේ කම්පියුටර් එක assemble උනේ කොහොමද චමා කම්පියුටර් එක ඇතුලේ එතනදී වෙච්ච process එක ගැන ඔයාලා දැකලා තියෙන්නේ. ඔයාලට ඒ චමා කම්පියුටර් එකේ වෙච්ච දේ දැක්කම ඔයාලට idea එකක් ගන්න පුළුවන්. එතන චමා කම්පියුටර් කියන්නේ කම්පියුටර් shop එකට එහා ගියපු experience එකක් අපිට ගන්න පුළුවන් තැනක්. ඇත්තටම චමා කම්පියුටර් එක අපිට කෙලින්ම supermarket experience එකක් ගන්න පුළුවන් වෙනස්ම විදිහේ කම්පියුටර් shop experience එකක්. ඒ විදිහට දැන් ඔයාලා චමා කම්පියුටර් එක ගැනත් ඒ වගේම මේ කම්පියුටර් එක අපේ කම්පියුටර් මේ ගෙදරට ගෙනලා ගෙදරදී unbox වෙච්ච විදිහ එතනදී unboxing experience එකත් මේ විදිහට මම ඔයාලට share කරගෙන තියෙන්නේ. දැන් තියෙන්නේ අර මම ඔයාලට මුලින් පොරොන්දු වෙච්චි ඔයාලට කියනවා කිව්ව කම්පියුටර් එකක් ගද්දි මට ලැබිච්ච එක්ස්පීරියන්ස් එකත් එක්ක ඔයාලත් එක්ක ෂෙයා කරගන්න තියෙන ටිප් කීපයක් ගැන තමයි අපි දැන් කතා කරන්නේ. එතන ටිප් නම්බර් 1 එක විදිහට මට ඔයාලට කියන්න තියෙන්නේ ඔයා කම්පියුටර් එකක් ගන්න ඉන්නවා නම් ඉස්සෙල්ලාම ඔයාගේ බජට් එක බලන්න. ඊට පස්සේ ඔයාලා කරන දේ මොකක්ද? ඒ කියන්නේ දැන් මම නම් වීඩියෝ එඩිටින් ඒ වගේම මගේ ගේම් ඩෙවලොප්මන්ට් වගේ වැඩවලට තමයි මේක බිල්ඩ් කරේ. ඒ වගේම ඔයාලා සමහරට ඔයාගේ බජට් එක අන්ලිමිටඩ් නම් ඔයාලට යන්න පුළුවන්. ඔයාලට හිතෙන ඕන එකට යන්න පුළුවන්. එහෙනම් ඔයාගේ බජට් එක අපිට සාමාන්‍ය ඕන එකට මේ ආර්ථික තත්ත්වයට එක්ක සාමාන්‍ය බජට් එකක් බලන්න බෑ. ඊට පස්සේ ඒ විදිහට බජට් එකයි ඔයා කරන්න ඔයාලට ඕන මොනවද කියන එකයි කියන්නේ ඔයා කරන්න යන්නේ මොනවද කියන එකයි බලන්න.
ඊට පස්සේ ඒ විදිහට ඒ දෙක ඉස්සෙල්ලාම ඔයාලා ක්‍රියේට් කරන්න. නැත්නම් ඔයාලා හිතුමනාපට කම්පියුටර්ස් බිල්ඩ් කරන්න යන්න එපා. මොකද ඊළඟට සමහර වෙලාවට ඔයා කම්පියුටර් එක බිල්ඩ් කරලා ආවට පස්සේ ගෙනල්ලා ඔයාලට හිතපු දේ කරගන්න බැරි වුණොත් එimhe ඔයාලා පාවිච්චි කරපු වියදම් කරපු දේ ගාන මුදල අපරාධයි. ඒ හින්දා ඔයාලා ඒ දෙක කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඕන නම් ඔයාලා මේ කරන්න යන වැඩවලට මොන වගේ ස්පෙක් තියෙන කම්පියුටර් එකක් ඕන වෙයිද කියලා රිසර්ච් කරන්න. එහෙම නැත්නම් ඔයාට පුළුවන් ඔයා තෝරගන්න කම්පියුටර් ෂොප් එකට කෝල් කරලා කෝල් එකක් දීලා මම කම්පියුටර් එකක් හදන්නේ මෙන්න මේ වගේ වැඩකට මගේ බජට් එක මෙච්චරයි මට මේකට යන්න පුළුවන් කම්පියුටර් මොකද්ද කියලා වගේ එයාලගෙන් අහුවට පස්සේ එයාලා කොටේෂන් එකක් දෙනවා. අන්න ඒ විදිහට ඔයාලට කොටේෂන් ගන්න පුළුවන්. ඔය විදිහට තමයි ටිප් නම්බර් 1 එක. දැන් අපි ටිප් නම්බර් 2 එක ගැන කතා කරමු. ඊට ටිප් නම්බර් 2 එක විදිහට මම කියන්නේ කම්පියුටර් ෂොප් එක සිලෙක්ට් කරගන්න. අතරකම ඒකට ඔයාලට කරන්න පුළුවන් ප්‍රධාන දේ තමයි ලංකාවේ තියෙන ප්‍රධාන කම්පියුටර් ෂොප් නැත්නම් ලංකාවේ වටේම තියෙන කම්පියුටර් ෂොප් වලට අපි දන්නවා මේ වෙද්දි ලංකාවේ ඕන තැනක ඉන්න කෙනෙක්ට පුළුවන් මේ ලංකාව වටේම තියෙන දේවල් කම්පියුටර් ෂොප් වලට කෝල් කරලා ඔන්ලයින් බඩු ඕඩර් කරගන්න පුළුවන්. නැත්නම් ඔයාලට ගිහිල්ලා ගන්න පුළුවන්. ඒ විදිහට ඔයා ඒ කම්පියුටර් ෂොප් වලට කෝල් කරලා ඔයාගේ අවශ්‍යතාවය කියලා බලන්න. එතෙන්දී ඔයාගේ බජට් එකට සෙට් වෙන හොඳම ස්පෙක් තියෙන කම්පියුටර් වලට ෂොප් එකෙන් තෝරා ගන්න පුළුවන්. එතෙන්දී ඔයාලට ෂොප් එක තෝරාගදී ඔයාලා තව දෙයක් සැලකිලිමත් වෙන්න ඕනේ. ඒක තමයි එයාලා කම්පියුටර් එක බිල්ඩ් කරේ. එයාලගේ තියෙන ක්වොලිටි කියන්නේ කම්පියුටර් ෂොප් එකේ තියෙන ක්වොලිටි එක ඒ වගේම එයාලා ආෆ්ටර් සර්විස් කොහොමද අන්න ඒවා ගැනත් පොඩ්ඩක් ඔයාලා සැලකිලිමත් වෙන්න ඕනේ. මෙතෙන්දී මම චමා කම්පියුටර් සිලෙක්ට් කරගන්න ඒ විදිහට බලපෑම ප්‍රධාන හේතු කීපයක් තියෙනවා. එකක් තමයි එයාලගේ සර්විස් එක ගොඩක් හොඳයි. එතෙන්දී උදාහරණයක් විදිහට කිව්වොත් එහෙම අපි බැරි වෙලාවත් අපේ එයාලා කියපු විදිහට අපි බැරි වෙලාවත් අපි මෙන්න මේ කම්පියුටරේ මොකක් හරි පාර්ට් එකක් වොරන්ටි ක්ලේම් එකකට යවන්නොත් එහෙම කියන්නේ අපි උදාහරණයක් ගමු ග්‍රැෆික් කාඩ් එකේ මොකක් හරි එරර් එකක් ඇවිල්ලා අපි ඒක වොරන්ටි ක්ලේම් කරන්න යවනවා. වොරන්ටි ක්ලේම් කරන්න යනකොට සාමාන්‍ය මේ කම්පැනි යවලානේ අපෝ වෙන්නේ. අන්න ඒක සාමාන්‍ය සැලකිය යුතු කාලයක් යනවා මේ ප්‍රොසෙස් එක වෙන්නේ. අන්න එතකොට එතෙන්දී එයාලා ගාව තියෙන එයාලා ගාව තියෙන වෙන ග්‍රැෆික් කාඩ් එකක් අපේ පාවිච්චි කරන්න දෙනවා. අන්න ඒ වගේ එක කම්පියුටර් ෂොප් වලින් ඔයාලට දෙන ආෆ්ටර් සර්විස් ඔෆර්ස් තියෙනවා. අන්න ඒවා ගැන පොඩ්ඩක් හොයලා බලන්න. ඒ වගේම මේ කම්පියුටර් ෂොප් වල තියෙන කම්පියුටර් ෂොප් වල ක්වොලිටි ගැන ඔයාලා ගොඩක් හොයලා බලන්න. ඒ විදිහට ඒක ටිප් නම්බර් 2 එක විදිහට මට කියන්න තියෙන්නේ. ඊළඟ ටිප් නම්බර් 3 එක. ටිප් නම්බර් 3 එක තමයි ගොඩක්ම වැදගත් වෙන්නේ. ඔයා කම්පියුටර් එක බිල්ඩ් කරද්දී ඔයාට කම්පියුටරට කොයි වගේ වොරන්ටි පීරියඩ් එකක් ඔයාලට හම්බ වෙනවද කියලා ඔයා චෙක් කරන්න. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඔයාලා දන්නවා බ්‍රෑන්ඩ් නිව් ගන්නවා නම් අනිවාර්යෙන් 3 year වොරන්ටි එකක් හම්බ වෙන ගොඩක් ප්‍රොඩක්ට් වලට. එතකොට සමහර ඒවා 2 year ඒ වගේම සමහර ඒවාට 5 year 6 year වොරන්ටිත් හම්බ වෙනවා. ඒත් සමහර බ්‍රෑන්ඩ් නිව් කියලා විකුණන ඒවා වොරන්ටි ඔච්චර කල් නොදී මාස 6ක් වගේ වොරන්ටි දෙන ඒවාත් තියෙනවා. මේක මං කියන්නේ මට මේක කම්පියුටර් බිල්ඩ් කරද්දී කොටේෂන් ඉල්ලද්දී එක ෂොප් වලින් මට හම්බෙච්ච ඔෆර් එකක් හම්බුණා. මට ඔෆර් එකක් කියන්නේ මට කොටේෂන් එකක් හම්බුණා. අන්නේ කොටේෂන් එකේ සාමාන්‍යයෙන් මගේ බජට් එක උනේ ලක්ෂ 3යි. ඒනට ඒක 270 ගාණක් හරි 50 ගාණක් හරි බජට් එකට යලා කොටේෂන් එක කරලා තිබ්බේ. ඒ කොටේෂන් එකේ සාමාන්‍යයෙන් ලක්ෂ 4ක විතර බඩු ඇතුළට දාලා තිබ්බා. ඒ වුණාට එතන මොකද්ද මෙච්චර ගණන් අඩුනේ හේතුව කියලා මම හොයලා බලද්දි ඒකේ මදර්බෝඩ් එකට ග්‍රැෆික් කාඩ් එකට ඒ වගේම ප්‍රොසෙසර් එකට 6 month වොරන්ටි තියෙනවා. මම ඊට පස්සේ මෙයාලගේ මේ වොරන්ටි කතාව පොඩ්ඩක් වොරන්ටි මේවට අඩු කියලා අහුවම එයාලා කිව්වේ මේවා බ්‍රෑන්ඩ් මම බ්‍රෑන්ඩ් නිව් ප්‍රොඩක්ට් කියලා මේ ප්‍රොඩක්ට්ද නැත්නම් පාවිච්චි කරපුවද කියලා මේ වොරන්ටි අඩුවෙන් දෙන්න. එයාලා කිව්වේ මේවා බ්‍රෑන්ඩ් නිව් ප්‍රොඩක්ට් කියලා. වොරන්ටි අඩුවෙන් හේතු විදිහට එයාලා කිව්වේ මේවා එයාලා කම්පැනි එකෙන් ඕඩර් කරනකොට වොරන්ටි නැතුව එහෙන් ගෙන්නනවා. මේක ෂොප් වොරන්ටියක් තමයි දෙන්නේ කියලා තමයි එයාලා ඒව කිව්වේ. ඒ වුණාට මම පොඩ්ඩක් ඒක ගැන හොයලා බලද්දි ඇත්තටම එහෙම දෙයක් කරන්න බෑ. මං ඊට සෝක ওই ප්‍රශ්නේ මං කීප දෙනෙක්ගෙන් අහලා බැලුවා. එහෙම ගෙන්නන්න පුළුවන්ද කියලා මං අහලා බැලුවම මට හම්බෙච්ච උත්තර තමයි මේක සාමාන්‍ය 6 month වල කියන කම්පියුටර් බ්‍රෑන්ඩ් නිව් ගෙන්නනවා කම්පියුටර් කම්පැනි එකකින් නැත්නම් කම්පැනි එකකින් අනිවාර්යෙන් 3 years වොරන්ටියක් නැත්නම් එයාලගේ වොරන්ටි පීරියඩ් එක දෙනවා. මෙතෙන්දි වෙන්නේ මොකද්ද කියොත් මේ අර අත 6 month වොරන්ටි දීලා බ්‍රෑන්ඩ් නිව් කියලා විකුණන බඩු ගොඩක් වෙලාවට රීපබ්ලිෂ් ඒවා. ඒ කියන්නේ මොකක් හරි පොඩි එරර් එකක් තිබුණා ඒක හදලා ආපහු ෂොප් වලට දාපු වගේ ඒවා තමයි ඒ තියෙන්නේ. ඒ හින්දා ඔයාගේ කම්පියුටර් බඩු තෝරද්දි අනිවාර්යෙන් මෙන්න මේ බ්‍රෑන්ඩ් නිව් කියන ඒවල වොරන්ටි පීරියඩ් එක ගැනත් පොඩ්ඩක් ඔයාලා සැලකිලිමත් වෙනවා. මොකද කියොත් එහම කම්පියුටර් ලොකු ගාණක් වියදම් කරලා තමයි මේ කම්පියුටර් එක හදන්නේ. ඒ හින්දා ඔයාට වොරන්ටි ගොඩක් වැදගත් වෙනවා. ඔය විදිහට ඔය ටිප් ටික තමයි ඉතින් මට කියන්න තියෙන මීට ගොඩක් දේවල් මේක ගැන කතා කරන්න තියෙන. එහෙම කතා කරන්න ගියොත් මේ වීඩියෝ ගොඩක් දික් වෙනවා.
අන්න ඒහින්ද දැන්ට බං ඔය ටිප් තුන කියලා ඔයාලා අනිවාර්යයෙන්ම ටිප් තුන මතක තියාගන්න ඒ ගැන ඒ වගේම කම්පියුටර් එකදී පොඩ්ඩක් රිසර්ච් කරන්න ඒ ටික තමයි මට ඔයාලට කියන්න තියෙන්නේ මේ විදිහට තමයි දැන් අපේ වීඩියෝ අවසාන හරියට තමයි අවිලා ඉන්නේ මේ විදිහට ඔයාලා මම ඔයාලත් එක්ක කම්පියුටර් එකේ ගැන කම්පියුටර් එකේ ප්‍රොඩක්ට් රිවිව් එකක් ඒ වගේම කම්පියුටර් ඇසෙම්බල් වෙච්ච විදිය ගැන එහෙම ෂෙයා කරගෙන තියෙන්නේ එහෙනම් මේ වීඩියෝ අවසානට තමයි ඒක අවිලා තියෙන්නේ මේ වීඩියෝ හොඳ නම් වීඩියෝ ලයික් කරන්න channel subscribe කරන්න subscribe කරන notification එක ඕල් කරගන්න එහෙනම් අපි තවත් මේ වගේ වටිනා වීඩියෝ හම්බෙමු